Hello food lovers. Cook with Hubby and Sudu YouTube channel එකට ඔයාලා හැමදෙනාම වෙනදා වගේ අදත් ආදරයෙන් පිළිගන්නවා. අද අපි ඔයාලට පෙන්වන්නේ ඔයාලා ගොඩක් ආස කරන පෝක් කරි එක දිව පිනවන නියම රසකට හදාගන්නේ කොහොමද කියලා. එහෙමනම් අපි වැඩි කතා නැතුව අවශ්‍ය ද්‍රව්‍ය බලමු. මුලින්ම අපි කපාගෙන හෝදගත්ත පෝක් කෑලි ටික නැවත වරක් කහතේ හැඳි භාගයක් හා දෙහි බෑයක විෂ එකතු කර හොඳින් කලවම් කරගෙන දෙපාරක් හෝදගමු. දැන් අපි සෝදගත්ත පෝක් කෑලි ටික සීසන් කරගමු. ඉතින් ඒ විදිහට කරොත් තමයි පෝක් කරියට හොඳ රසයක් ගන්න පුළුවන්. ඒකට අපිට සුදු ලුණු ඉඟුරු පේස්ට් තේ හැඳි භාගයක්, ගම්මිරිස් තේ හැඳි කාලක් හා ලුණු තේ හැඳි භාගයක් අවශ්‍යයි. ඊට පස්සේ පෝක් කෑලිවල හොඳින් දවට ගන්න. අපි ඉඟුරු සුදුලුණු පේස්ට් එක සාදා ගන්න ආකාරය වීඩියෝ එකේ අවශ්‍ය ද්‍රව්‍ය ලිස්ට් එකට පසුව පෙන්වා ඇත. ඔයාලා බලන්න. මේ විදිහට විනාඩි 15ක විතර කාලයක් වහලා පැත්තකින් තියාගන්න. ඔයාලට පුළුවන් නම් මීට වඩා වැඩි කාලයක් තියාගෙන සීසන් කරගන්න. මේ විදියට ලූණු, රම්පේ, කරපිංචා අවුමිරිස් කපා ගන්න. දැන් අපි පෝක් කරි එක හදාගමු. හට්ටියට තෙල් මේස හැන්දක් එකතු කරගන්න. තෙල් වැඩි ප්‍රමාණයක් එකතු කිරීමට අවශ්‍ය වන්නේ නැහැ. මොකද පෝක් එකේ තෙල් ගතිය තියෙන නිසා. තෙල් ටික රත් වීගෙන එද්දී ඉඟුරු සුදුලුණු පේස්ට් එක දාගන්න. මේ විදිහට ඉඟුරු සුදුලුණු ටික තෙලේ කලවම් කරගෙන එනසල්, කරාමු නැටි, උළුහල්, කුරුඳු පොතු තෙලට එකතු කරගන්න. රම්පේ කරපිංචා ටික එකතු කර කලවම් කරගෙන ලූණු, අවුමිරිස් ටිකත් එකතු කරගන්න. ලූණු සාමාන්‍ය ගානට මේ වගේ බෙදගන්න. දැන් අපි ලිප නිවාගෙන මිරිස් 3-5 ටික එකතු කරගමු. ලිප නිවා ගන්නේ මිරිස් 3-5 ටික බැදිලා වැඩි වෙන්න පුළුවන් නිසා.
අපි එකතු කරගත්ත මිරිස් 3-5 තෙල් එකේ හොඳින් කලවම් කරගන්න ඕනේ. දැන් අපි ලිප ඔන් කරගමු. දැන් සීසන් කරගත් පෝක් ටික එකතු කරගමු. මේ වෙලාවේ ලිපේ ගින්දර අඩුවෙන් තියාගන්න. පෝක් ටික මිරිස් 3-5 මිශ්‍රණය මේ විදියට හොඳින් කලවම් කරගන්න. දැන් ගොරක කෑල්ල එකතු කරගන්න. ඊට පස්සේ වතුර කෝප්පයක් එකතු කරගන්න. හොඳින් කලවම් කරගන්න. මේ වෙලාවේ ලිපේ ගින්දර ටිකක් වැඩි කරගෙන පැය භාගයක් විතර පියනෙන් වහලා උයාගමු. දැන් අපි පෝක් කරි එක විනාඩි 15ක් විතර උයාගත්තා. මේ වෙලාවේ රස අනුව ලුණු එකතු කර කලවම් කරගන්න. නැවතත් පියන වහලා උයාගන්න. මේ වෙලාවේ පෝක් කරි එක පැය භාගයක් අපි උයාගත්තා. නැවත අපි අඩු ගින්දරෙන් පියන ඇරලා විනාඩි 20ක් විතර උයාගමු. එතකොට අපේ පෝක් කරි එක තවත් රසවත් කරගන්න පුළුවන්. දැන් අපේ පෝක් කෑලි ටික හොඳින් තැම්බිලා තියෙනවා. මේ වෙලාවේ අපි ලිප ඕෆ් කරමු. මේ පෝක් කරි එක දැක්කම ඔයාලටත් කන්න ආස හිතෙනවා නේද? එහෙනම් ඔයාලත් මේ වගේ රස පෝක් කරි එකක් හදලා රස බලන්න. දැන් අපි සර්ව් කරගමු. ඉතින් අපිව සබස්ක්‍රයිබ් කරලා පහළ තියෙන ලයික් බටන් එක ක්ලික් කරලා බෙල් අයිකන් එක ටර්න් ඔන් කරගන්න. තවත් රසවත් වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙමු.